මොකද්ද කියන්නේ? අම්මා කියලා. අම්මා කියලා ඒක කියනවා. කියනවා. කියන්න තමයි පොඩ්ඩක් මට. අනුකම්පා කරලා සංගීත කියන්න. දෙන්න පුතාට සමා වෙනසක් නොකරමි මා මගේ අම්මට සසර පුරා. මට ගහන්න බෑ උගුරෙන් හොඳේ දැන්. අම්මා කියලා බහතුරනා වයසේ ඉඳලා නැගිටින්න බැරි වුණා. ගන්නා හුස්මන් පවා නැල්විලි කීයක් තිබුණා මග හැරුණාද අම්මාව පෙන් කරන දා. මා පෙන් කරන දා. ඔය ඇස් කුරුල්ලේ ඉන්නට බෑ මුරුල්ලේ මා මං අල්ලන්නේ බං. වෙනුවෙන් නැත තව ගෙක් බලා අනුකම්පා කරලා දෙන්න පුතාට සමා වෙනසක් නොකරමි මා මගේ අම්මට සසර පුරා අම්මේ ඔබ වාගේ කවුරුත් නෑ හමු වෙලා මට නෑ හමු වෙලා තිබුණා නම් ඉඩක් මිල මුදල් මගේ අතේ ඔබ නෑ මේ භවේ අද වෙන් වන්නේ කාටත් හිතේ කොනකවත් නෑ ඔබ කෙරේ සුළඟක් වගේ හැර ගියත් ලෝකෙන් මගේ මං පතනවා මේ මට වඩා හොඳ කෙනෙක් ඔබට ආදරේ ඇති කෙනෙක් ලැබේවා කියා දවසක් හරි මට ආදරේ කළා මේ ලෝකේ කාටත් වඩා. වගකීම මගේ ඔබ මග හැරී ගියේ කලකිරුණා මට මා කෙරේ. ඔබ හොඳින් ඉන්න ඕනේ ඒ තමයි සතුට මාගේ. මං වගේ කෙනෙක් නැවතත් යළිත් මුණ ගැහේවා කියා මං පතනවා මේ මට වඩා ඔබට ආදරේ ඇති කෙනෙක් ලැබේවා කියා පූජා කරන්නම් මලක් ඔයා ගහන්න බෑ උගුරෙන් ගහන්න බොක්ක කොන්න. ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් සින්දුවක් දාන්න. මං වීඩියෝ ගන්නවා නේ. පූජා කරන්නම් මලක් ඔයා ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් හොඳින්. ඉවරයි මං. ඊට වඩා ගන්න බෑ මොනවද කියන්නේ. නෑ නෑ අවුලක්.